මේ දළදා වහන්සේලා හතර නම බුදුරජාණන් වහන්සේගේ මුව මඬලෙන් විහිදුන 84,000ක් ධර්මස්කන්ධය ස්පර්ශ කළ දළදා වහන්සේ නෙමේ. ඒ දළදා වහන්සේලා හතර නම බිඳෙන්න එපා කියලා අධිෂ්ඨාන කළා. කේම මහරහතන් වහන්සේ බලාගෙන හිටියා මේ සරභු මහරහතන් වහන්සේ වැඩියා නෙමේ ගින්දර මැදට. උන්වහන්සේ දිවසින් බැලුවා. අහෝ ධාතුන් වහන්සේලා බෙදෙනවා. බෙදෙනකොට දැක්ක දන්ත ධාතුන් වහන්සේලා දැන් ඒ හරියම බෙදීගෙන යනවා. දැන් ඉතින් ධාතු බෙදලා ඉවරයි. ඒ අතර බැබලී බැබලී වන් දළදා වහන්සේ තියෙනවා. කේම මහරහතන් වහන්සේත් ඉරිදියෙන් වැඩියා ගින්දි ජාලාව මැදින් රන් දෙනට. වැඩලා ඒ ශ්‍රීමත් වම් දළදා වහන්සේ ගිනි ජාලාව මැදින් අතට ගන්නවා. පින්වතුනි මේ වැඩ ඉන්නේ ධාතුන් වහන්සේ. කොයිතරම් ආශ්චර්යයක්ද! ගින්නේ පහස නොලබා බුදුරජාණන් වහන්සේගේ අධිෂ්ඨානයේ නොබෙදුන ගිනි ජාලාව මැදින් අපේ කේම මහරහතන් වහන්සේ ශ්‍රී හස්තෙන් ගත්ත දන්ත ධාතුන් වහන්සේ මේ වැඩ ඉන්නේ. දළදා මාලිගාවේ වැඩ ඉන්නේ දන්ත ධාතුන් වහන්සේ. මේ දන්ත ධාතුන් වහන්සේගේ ආනුභාවය අපි කතා කරමු. මේ වැඩ ඉන්නේ සුළු පාට ධාතුන් වහන්සේ නමක් නෙවෙයි. 80,000ක් ධර්මස්කන්ධ ස්පර්ශ කළ ධාතුන් වහන්සේ මේ වැඩ ඉන්නේ. ඊළඟට පටාචාරා සිහිය නැතුව එනකොට පින්වත් නැගණිය සිහිය අරගන්න කියලා සිහිය උපද්දවන වචනේ කියනකොට ඉස්සල්ලාම මේ දන්ත ධාතුන් වහන්සේගේ ස්පර්ශ වුණේ. අඟුලිමාල දමනය කරන බණපද ඉස්සල්ලාම ස්පර්ශ වුණේ මේ දන්ත ධාතුන් වහන්සේගේ. ලෝකේ යම් තාක් රහතන් වහන්සේලා බිහි වුණාද ඒ සියලු රහතන් වහන්සේලා බිහි කරන ධර්මයේ ඉස්සල්ලාම ස්පර්ශ වුණේ කුමකද? මේ දන්ත ධාතුන් වහන්සේ. ලංකාවේ ඒ වෙනකොට රජ කරන්නේ කිස්සිරි මෙවන් රජ්ජුරුවෝ. රජ්ජුරුවන් දුන්න රජ්ජුරුවෝ හරසරින් දන්ත ධාතුන් වහන්සේ පිළිගත්තා. ඒ දන්ත ධාතුන් වහන්සේ පිළිගෙන රජ්ජුරුවෝ කල්පනා කරනවා අපේ බුදුරජාණන් වහන්සේගේ ධාතුන් වහන්සේලා සුදු පාටයි නේ. ඔන්න ඒ කාලෙත් අර ප්‍රශ්නේ ඇවිල්ලා. මේ දන්ත ධාතුන් වහන්සේ ටිකක් කහ පාටයි නේ. බොරු එකක් වද්ද? හිතනකොටම කරඬුව මෑත් වෙලා දන්ත ධාතුන් වහන්සේ ආකාශයට පැන නැගිලා රැස් විහිදෙනවා. මං ඒකනේ කිව්වේ මේ තරම් ප්‍රාතිහාර්ය පාපු ධාතුන් වහන්සේ නමක් තවත් නැති තරම්. මෙන්න මේ දන්ත ධාතුන් වහන්සේ. ඔය විදිහටමයි වැඩ ඉන්නේ. ඔය කොපුවක් නෙවෙයි ඔය දන්ත ධාතුන් වහන්සේම. ඊට පස්සේ ඒ දන්ත ධාතුන් වහන්සේ රජ්ජුරුවෝ සතුටට මල් වලින් පූජා කරන ධාතුන් වහන්සේ වැහුණා මල් වලින්. මොහොතක් යනකොට මෙන්න මල් දෙබෑ කරගෙන ධාතුන් වහන්සේ මතුවෙනවා. රජතුමාට හරි සතුටුයි. රත්තරන් සලු 500කින් ධාතුන් වහන්සේ වහනවා. සලු 500ම දෙබෑ කරගෙන ධාතුන් වහන්සේ මතු වුණා. ප්‍රාතිහාර්ය පෑවා. ඉතින් ඒ දන්ත ධාතුන් වහන්සේ පරම්පරාවෙන් රජවරු අතරට ආවා.